අද PNS එකට ආවේ නතරට අපේ ගෙදර කෑම මේසෙට නැතුවම බැරි කෑමක් ගන්න. ඔයාලා අහලා තියෙනවද ලංකාවට ඕලන්දු ගේන්න ආපු රසයක් තියෙනවා කියලා? මේකේ නම නම් ටිකක් වෙනස්, ඩච් බ්‍රූද. මේක අපේ අතීතයත් එක්ක රසට ගැලපෙන කතාවක්. මේක අපේ පුංචි දූපතට ආවේ නෙදර්ලන්තේ ඉඳලා. ඊට පස්සේ අපේ ලාංකිකයෝ මේක අපේම රසට හදාගත්තා. දැන් මේක අපේම කෑමක් වෙලා ඉවරයි. ඔයාලා දන්නවද මේ බ්‍රූද එකට ආభాෂය ඇවිත් තියෙන්නේ සාම්ප්‍රදායික නෙදර්ලන්ත කේක් වලිනුයි පාන් වලිනුයි. ඒ වගේම තමයි සිංගප්පූරු ජාතික සිල්වියා ටෑන් එයාගේ Forgotten Food and Mealtime Memories පොතෙත් මේ රසවත් කෑම ගැන සඳහන් කරා. හැබැයි අපිට මේ බ්‍රූද එක නිකම්ම කන්න බෑ. මේක අපි මුලින්ම ස්ටීම් කරගන්න ඕනේ. මේක නම් තියෙන වෙනස්ම රසක්. බටරි සොෆ්ට්නස් එක, මේ මුද්දර පලං වලින් එන රස, ඒ විතරක් නෙවෙයි නට්මෙග් ටච් එක, මේ හැම දෙයක්ම එකතු වෙලා හැදෙන හරිම ලස්සන නොස්ටැල්ජියා එකක්. ඒ විතරක් නෙවෙයි මේ බ්‍රූද එකක් කනවා කියන්නේ ඉතින් අතීතේ මතක ආය ආය මතක් කරන එක. PNS එකෙන් බ්‍රූදර්ස් දැන් ඔයාලට රස දෙකකින්ම ගන්න පුළුවන්. චොක්ලට් වලට ආස අයට චූටි චොක්ලට් නාපු බ්‍රූදර් එකකුත් තියෙනවා. ඔයාලත් මේ නත්තලට නැතුවම බැරි මේ රසය අදම try කරලා බලන්න. PNS Dutch බ්‍රූදර්, අතීත උරුමය දැන් අපේම රසය.